පැහැදිලිව ආණ්ඩුවට කියලා සිටිනවා මේ අපි ආරම්භ කරපු වෘත්තීය ක්‍රියාමාර්ගය වැටු අරගලය වැටු විෂමතාවය ඉවත් කර ගැනීමකින් තොරව මොනම කොන්දේසියකින්වත් කොන්දේසියකටත් යටත්ව අපි ආපස්සට ගන්නෙ නැහැ අනිවාර්යෙන්ම නියත වශයෙන්ම මේ ආරම්භ කරපු වෘත්තීය ක්‍රියාමාර්ගය අපේ නොවිසිදුණු වැටු විෂමතා ඉවත් කර ගැනීමේ අරගලය අවසන් කරන්නේ අපි ආණ්ඩුව විසින් අපට ලබා දී ඇති යෝජනා ඉදිරිපත් කරන තිබෙන අදහස් ඒවා ආණ්ඩුව විසින් හෝ ඉටු කිරීමෙන් පමණක් කියන බව අපි රජයට අවධාරණය කරලා කියා සිටිනවා ආණ්ඩුව ඇතම් අවස්ථාවන් වලදී ගුරුවරුන්ට විදුහල්පතිවරුන්ට මේ ගත්ත වෘත්තීය ක්‍රියාමාර්ගයේ පිළිබඳව අවලාද නගන්නට තමන්ගේ හෙන්චයියන් වන්දිපත්යෙන් යොදවලා ගුරුගරුත්වය නැති කරන්නට විවිධාකාර වූ ප්‍රයෝගයන් ක්‍රමවේදයන් මාධ්‍ය හරහා කරගෙන යමින් සිටිනවා එනිසා අපි මේ ආණ්ඩුවේ මර්ධනයට ආණ්ඩුවේ ඔය කියන ආකාරයේ විවිධ විරුද්ධවාදී ක්‍රියාමාර්ගවලට ශක්තිමත් මුහුණ දීමට ඇති හැකියාවත් එක්ක තමයි අපි මේ වෘත්තීය ක්‍රියාමාර්ගය සඳහා එළඹුණේ ආරම්භ කළේ. එනිසා අපි පැහැදිලිව මේ වෙලාවේ සමස්ත මේ රටේ විදුහල්පති ගුරුවරු සියලු දෙනාටම අපි බය නැතුව අපි මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා මොනම කොන්දේසියකින්වත් අපිව ආපස්සට හරවන්න බෑ අපි ආපස්සට හැරෙන්නේ නැහැ අපේ ඒකායන අරමුණ මේ සටනේ මේ අරගලයේ මේ වෘත්තීය සමිතියාමාර්ගයේ ජයග්‍රහණය පමණයි මේකට විවිධ අර්ථකථන විවිධ පුද්ගලයෝ විවිධ සංවිධාන ඉදිරිපත් කරනවා මේක වැටු අරගලයක් කරන්න උචිත අවස්ථාවක් නෙවෙයි කියලා කියනවා හැබැයි ඔය කතා කරන කිසිම කෙනෙක් මේ අරගලය කරන්නේ ඇයි මේක ඇතුළේ මේකට තියෙන හේතුව මොකක්ද ඇයි ගුරුවරු මේ තරම්ම මෙවැනි අරගලයකට අවතීර්ණ වුණේ කියන හේතුව හොයා බැලුවොත් මං හිතනවා මේ රටේ කිසිම පුරවැසියෙක් අපේ මේ අරගලය අසාධාරණ අරගලයක් හැටියට දකින්නේ නැහැ. අද මේ රටේ කම්කරුවට වඩා අඩු වැටුපක් ලැබමින් තමයි මේ ගුරුවරු 245000 විදුහල්පතිවරු සමග මේ උත්කෘෂ්ඨ විශිෂ්ට සේවාව සපයන්නේ. වෙන කිසිම සේවාවක තමන්ට ලැබෙන වැටුප ඒ සේවාව වෙනුවෙන් නැවත කැප කරලා කිසිම සේවාවක් තමන්ගේ සේවාව ලබා දීලා නැහැ. මේ රටේ විදුහල්පතිවරු ගුරුවරු පහුගිය මාස 15 ඇතුලේ අන්නේ මහා කැපකිරීම මේ රටේ අනාගත පරම්පරා වෙච්ච 44 ලක්ෂයක් දරුවන් වෙනුවෙන් ඒ උත්කෘෂ්ඨ කැපකිරීම තමයි සිද්ධ කළේ. ඒකට අබමල් රේණුවකවත් දායකත්වයක් නොදක්වපු ආණ්ඩුව ආණ්ඩුවේ කැබිනට් ප්‍රකාශකයා දාලා ගුරුවරුන්ට කාලකන්ණි කියන ආමන්ත්‍රණයෙන් ඊයේ දවසේදී කතා කරන්නට එතුණා. එනිසා ඊට අවශ්‍ය ඒ කාලකන්ණි ප්‍රකාශයට අදාළ පිළිතුරු අපි ලබා දීලා තිබෙනවා. ඒ නිසා අපි ඔයවැනි 2:56 සෙප්පඩ ඇමතිවරයන්ගේ මේ කතාවලට අපි අඩපණ කරන්නට පුළුවන්කමක් නැහැ. එයින් අපේ සටන තවත් ශක්තිමත් වෙනවා. Breaking.lk